අයිබෝවන් කියලා පිළිගන්නවා හැමෝම. අද මම සූදානම් වෙලා තියෙන්නේ කොහොමද rectangle tool එක පාවිච්චි කරලා අපි නිර්මාණය කරගන්නේ කියලා. මම මේකේ file new command එක යටතේ විවෘත කරගන්නවා නව වැඩපතක්. මේකේ නම විදිහට මම draw කියලා type කරගන්නවා document name එක. ඊළඟට A4 size document එකක් තෝරගන්නවා orientation landscape දීලා color mode එක මෙතන CMYK විදිහට තමයි තියෙන්නේ. මම මෙතනින් මෙයාව RGB දාගන්නවා. මුලින්ම මම මේකේ rulers active කරගන්නවා. view menu එකේ rulers වල show rulers. මෙන්න මෙතන තියෙනවා rectangle tool එක. rectangle tool එක අරගෙන මුලින්ම මම මෙන්න මෙහෙම rectangle එකක් නිර්මාණය කරගන්නවා. ඊට පස්සේ මම මේ rectangle එකේ copy එකක් ගන්නවා alt එකත් එක්ක. ඔයාලට පේනවා cursor එක double වෙනවා. ඊට පස්සේ මට පුළුවන් click කරලා පල්ලෙහාට drag කරන්න. drag කරද්දී keyboard එකේ shift key එක press කරොත් අපිට පුළුවන් මේක කලින් ඇඳගත් object එකට සමානව කෙලින්ම අරගන්න. ඊළඟට මම දෙවෙනියට ගත්ත rectangle එක මෙන්න මෙහෙම පල්ලෙහාට drag කරගන්නවා. ඊළඟට මේ ගත්ත rectangle එකේ සහ කලින් ඇඳගත් rectangle දෙකම මෙන්න click and drag කරලා select කරගෙන මම මෙන්න මෙතන stroke කියන තැනින් මෙයාගේ stroke weight එක වැඩි කරගන්නවා. මම මේ object එකේ පළවෙනි object එකේ color එක fill color එකක් බවට පත් කරගන්නවා. මේ තියෙන්නේ මෙතන fill color එක. fill color එකට double click කරලා color picker එකෙන් මම මෙතන black apply කරගන්නවා. ඊට පස්සේ මට පුළුවන් මෙන්න මෙතන තියෙන direct selection tool එක පාවිච්චි කරලා මෙන්න මේ anchor point එකයි මේ anchor point එකයි විතරක් shift එකත් එක්ක select කරගන්නවා. anchor point දෙක. shift එකත් එක්ක select කරන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ click and drag කරලා selection box එකක් ඇතුළට මේව දාගන්න. දාගෙන මෙන්න මෙතන ඉහළින් මම convert selected anchor point to smooth කියන option එක දෙනවා. check corner දෙක curve එකක් බවට පත් වෙනවා. පල්ලෙහාට යනවා. ඊළඟට මම මෙතන අරගන්නවා ආයම rectangle tool එක අරගෙන පල්ලෙහින් නැවතත් rectangle එකක් ඇඳ ගන්නවා. ඇඳගත්ත rectangle එක direct selection සහ selection tool දෙක පාවිච්චි කරලා තමයි edit කරන්නේ. selection tool එක අරගෙන මම මෙයාව පල්ලෙහාට මෙන්න විදිහට drag කරලා direct selection tool එකෙන් anchor point එකක් select කරගෙන මෙයාව drag කරගන්නවා object එකේ මැද්දට. drag කරගද්දී මම මෙන්න මෙතනින් ruler එකකින් guideline එකක් apply කරගන්නවා මෙයාගේ center point එකට. ඊට පස්සේ මේ anchor point එක අරගෙන ආවිල්ලා මම මේ ඇඳගත්ත anchor point එක උඩ මේ විදිහට තියෙනවා. ඊළඟට අනික් anchor point එක select කරලා මෙන්න මෙහෙම මෙයා උඩින්ම තියෙනවා. ඔය විදිහට අපිට rectangle එකෙන් ත්‍රිකෝණයක් නිර්මාණය කරගන්න හැකියාව තියෙනවා. ඊළඟට මම මේ add කරගත්ත guideline එක clear කරනවා. view menu එකේ guide වල clear guides command එක දීලා. දැන් නැවත මම control plus command එකත් එක්ක zoom වෙලා මේ අඳගත්ත ත්‍රිකෝණේ copy එකක් ගන්නවා. alt එකත් එක්ක මෙයා පැත්තකට drag කරගෙන. ඊට පස්සේ කලින් ඇඳගත්ත ත්‍රිකෝණේ fill එක මම අයින් කරගන්නවා. foreground color එක විදිහට fill color එක apply වෙලා තිබියදී මම මෙන්න මෙතන none command එකෙන් cancel කරලා දානවා. ඊපස්සේ මේ හදාගත්ත ත්‍රිකෝණය නැවත මෙයා උඩම රඳවගෙන මට පුළුවන් මේ ඇඳගත්ත ත්‍රිකෝණය කුඩා කරන්න. කුඩා කරද්දී එම ප්‍රමාණයට හානියක් නොවි අනුපාතයක් විදිහට මම මෙයා කුඩා කරගන්නවා width එකයි height එකට බලපෑමක් ඇති නොවන විදිහට. keyboard එකේ control එක shift එක සහ alt කියන keys තුනම press කරගෙන මම මෙයාව ඔන්න වගේ කුඩා කරගන්නවා. පැන්සලේ උඩ නිර්මාණය කරගන්න. ඊට පස්සේ මට පුළුවන් keyboard එකේ arrow keys වලින් down arrow key එක press කරලා මෙයාව පල්ලෙහාට නිවැරදිව රඳව ගන්න පුළුවන්. ඊළඟට මට අවශ්‍ය කරනවා මේකට මැද්දට lines ටිකක් දාගන්න. මම ඒකට line segment tool එක පාවිච්චි කරනවා. line segment tool එකෙන් අපිට ඍජු රේඛා straight line ඇඳ ගන්න පුළුවන්. මම මෙන්න මේකේ ඉහළ ඉඳලා පල්ලෙහාට ඇඳ ගන්නවා. මේ රේඛාව එහෙම ගමන් කරනවා. එතකොට මට පුළුවන් keyboard එකේ shift key එක press කරලා ඍජු රේඛාවක් නිවැරදිව නිර්මාණය කරගන්න. ඊට පස්සේ මට පුළුවන් alt එකත් එක්ක මේකේ copy එකක් අරගෙන shift එක press කරන ගමන් drag කරන්න. එතකොට මේක කිසි ප්‍රශ්නයක් නැතුව නිවැරදිව drag වීම සිද්ධ වෙනවා. ඔන්න ඔය විදිහට මට පුළුවන් pencil එකක් නිර්මාණය කරගන්න. මම මෙන්න මේ කොටසට නැවතත් rectangle එකක් මේ විදිහට ඇඳගෙන අපිට පුළුවන් ඒකට color එකක් apply කරන්න. light color එකක්
වගේ අපිට පුළුවන් අනික් කොටස් දෙකට මෙන්න මෙහෙම නැවතත් රෙක්ටැන්ගල් එකක් ඇඳගෙන ටිකක් තද වර්ණයක් ඇප්ලයි කරන්න. මේකෙදි කලින් ඔබ්ජෙක්ට් ටික අපි අඳගත්ත ලයින් ටික නැති වෙලා යනවා. මොකද අලුතෙන් අඳගත්ත රෙක්ටැන්ගල් එක උඩින් පිහිටන නිසා මම මේකට විකල්පයක් විදිහට මේ අලුතෙන් අඳගත්ත ඔබ්ජෙක්ට් එක උඩ රයිට් ක්ලික් කරලා arrange වල send to back command එක දෙනවා. එක ස්ටෙප් එකක් අපිට යන්න පල්ලහැට යන්න අවශ්‍ය නම් send backward දෙනවා. එහෙම නැත්නම් සියලුම ඔබ්ජෙක්ට් වලින් පල්ලහැට යන්න අවශ්‍ය නම් send to back command එක දෙනවා. මේක අපිට කරගන්න පුළුවන් control එකයි open curly bracket එකයි එක shortcut එක විදිහට. එතකොට මේක step ගණනාවක් පල්ලහැට ගියා. මට නැවතුරට ගන්න ඕන නම් control එකයි open curly bracket එකත් එක්ක උඩට ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම අපිට මෙන්න මේ දකුණේ තියෙන layer panel එක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාට ඒක දකුණෙන් ඩොක එකක් විදිහට පෙන්වන්නේ නැත්නම් window menu එකට ගිහිල්ලා layers කියන තැන check කරලා ඔයාට layer panel එක අරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට layer panel එක හම්බ වෙනවා. Photoshop layer panel එකට වඩා ටිකක් වෙනස් විදිහට තමයි මේ layer panel එක තියෙන්නේ. අපිට පුළුවන් මෙන්න මේ arrow key එක down arrow key එකක් කරගන්න. අන්න ඔය විදිහට මෙතන shapes ටික apply වෙලා තියෙනවා. මම ඇඳගත්ත නිල් පාට path එක visibility on off කරලා මේ විදිහට බලා ගන්න පුළුවන්. මම මේ path එක drag කරනවා. මෙන්න මේම ස්ටෙප් කීපයක් පල්ලහැට. එතකොට අපිට පුළුවන් නිල් පාටින් අපි අඳගත්ත shape එක නිවැරදිව පල්ලහැට drag කරලා දාගන්න. මම දැක්ක මම ඔබ්ජෙක්ට් එක අරන් ගිය පුදිය click and drag කරලා තමයි අරගෙන ගියේ. ඊට පස්සේ මට පුළුවන් මෙන්න මේ ත්‍රිකෝණයට වර්ණයක් දාගන්න. ත්‍රිකෝණයට වර්ණයක් දාගද්දී මම ungroup කරනවා ඔබ්ජෙක්ට් එක. ungroup කරලා ත්‍රිකෝණය තෝරගෙන මම යාට වර්ණයක් apply කරගන්නවා. color picker එක පාවිච්චි කරලා අපිට පුළුවන් මේකට වර්ණයක් apply කරගන්න. සාමාන්‍ය මෙන්න වගේ grey color එකට ආසන්නයේ තියෙන වර්ණයක් භාවිතා කරනවා. ඔබ්ජෙක්ට් එක සමස්තය තෝරගෙන මගේ පෙන්සිල් එකම ඔබ්ජෙක්ට් එකට right click කරලා නැවතත් group කරගෙන මට පුළුවන් මේක rotate කරගන්න. rotate කරගත්තී අපිට පුළුවන් මෙන්න මේ කෝණ point එක. එහෙම නැත්නම් transform කෝණ එකක් ගාවට ගිහිල්ලා cursor එක curve cursor එකක් බවට පත් වුණාට පස්සේ මෙන්න මෙහෙම rotate කරන්න පුළුවන්. ඒකට center point එකේ ඉඳලා තමයි මේක rotate වීම සිද්ධ වෙන්නේ. මම මේ විදිහට මට මේක හඳව ගන්න පුළුවන්. ඊට පස්සේ මේක තව ත්‍රිමාන රූපී කරන්න අවශ්‍ය කරන නිසා මම මෙන්න මේ හරිය ඉඳලා line එකක් දා ගන්නවා. මේ හරියට එනකන් ඔන්න ඔය විදිහට path එකක් ඇඳ ගන්නවා. මේ ඇඳගත්ත path එකට මම වර්ණයක් apply කරගන්නවා. object එක select කරලා තිබියදී foreground color එකට double click කරලා මගේ සාමාන්‍ය පාටක් මෙයාට apply කරගන්නවා. දැන් මේකෙදි මට stroke එක අවශ්‍ය වෙන්නේ නැහැ. fill color එකක් තියෙන නිසා මම fill color එක තියාගෙන stroke එක අයින් කරගන්නවා. stroke color එක උඩ click කරලා උඩට අරගෙන මෙන්න මෙතනින් none command එක තියලා අයින් කරගන්නවා. ඊළඟට මට පුළුවන් සමස්ත පින්තූරයටම background එකට color එකක් දෙන්න. මෙන්න විදිහට background එකට rectangle එකක් ඇඳගෙන මට පුළුවන් එයාට foreground එක විදිහට සාමාන්‍ය වර්ණයක් apply කරලා fill එක විදිහට සාමාන්‍ය වර්ණයක් apply කරලා අන්න විදිහට තියාගන්න. මම මේ rectangle එක control එක open curly bracket එක මෙන්න මෙහෙම පල්ලහැට දාගන්න. ඊළඟට අපි බලමු තවත් ස්වරූපයකින් කොහොමද මේ වගේ pencil එකක් නිර්මාණය කරගන්න කියලා. මම අලුත් වැඩපතක් ගන්නවා. file name command එක යටතේ A4 size පිටුවක් මේ විදිහට rectangle තුනක් ඇඳ ගන්නවා. පළවෙනි rectangle එක select කරලා alt එකත් එක්ක copy එකක් ගන්නවා. ඒත් එකම shift එක press කරොත් අපිට ඒක කෙලින්ම මේ ටික ගන්න පුළුවන්. ඊළඟ නැවතත් මම rectangle එකක් ඇඳගෙන වෙන විදිහට direct selection tool එක මේ ඔබ්ජෙක්ට් එක center point එක මාක් කරගන්නවා. view menu එකට ගිහලා rulers active කරගෙන මෙන්න මෙතනින් center point එක මාක් කරගෙන direct selection tool එක පාවිච්චි කරලා මම මෙයාගේ anchor point එක මැද්දට ගන්නවා. මෙන්න එහෙම click and drag කරලා මේ ඔබ්ජෙක්ට් එකත් මේ anchor point එක select කරලා මැද්දට අරගන්න. guideline එක clear කරගන්නවා. අට මම ඔබ්ජෙක්ට් එක select කරගෙන මෙයාව මෙන්න මේ විදිහට rotate කරගන්නවා.
මම ත්‍රිකෝණය ඇඳගත් ත්‍රිකෝණය කොපි එකක් අරගන්නවා. අරගෙන මෙයා උඩින්ම තියාගෙන මට පුළුවන් shift එකයි alt එකයි control එකයි press කරලා මෙයා කුඩා කරගන්න. ඊළඟට යාට fill color එකක් apply කරන්න පුළුවන්. මම මෙතනින් stroke color එක swap කරගන්නවා. ඊළඟට මට පුළුවන් මෙන්න මෙහෙම මෙයාව අවශ්‍ය ස්ථානයට drag කරලා තියාගන්න. control plus එකත් එක්ක අපි zoom වෙලා බලුවොත් මේක නිවැරදිව පේනවද කියලා. ස්ථානගත වීම නිවැරදි. නමුත් මේකේ වැරද්දක් තියෙනවා. stroke එකේ color එක සුදු පාටින් පෙන්වනවා. මම ඒක මෙන්න මෙතනින් none කරගන්නවා. අපිට ඔබ්ජෙක්ට් එක දැන් නිවැරදිව බලා ගන්න පුළුවන්. අන්න ඔය විදිහට ඊළඟට මට පුළුවන් මේ rectangle වලට වෙනස් ස්වරූපයක් ලබා දෙන්න. ඒකද මම කරන්නේ මේකට pen tool එක පාවිච්චි කරන එක. මුලින්ම direct selection tool එක පාවිච්චි කරලා මේ අඳගත්ත rectangle එක මම ස්වරූපය චුට්ටක් වෙනස් කරගන්නවා. මම ඉදිරිය anchor point එක touch කරලා අනාගේ වෙනස් කරගන්න. ඊළඟට pen tool එක පාවිච්චි කරලා මට පුළුවන් මෙන්න විදියට පාත් එකක් නිර්මාණය කරගන්න. කලින් ඇඳගත්ත එකට සම්බන්ධ වෙන විදිහට. දැන් මට පුළුවන් මේ rectangle එක සහ මේ ඇඳගත්ත පාත් එක දෙකම select කරගෙන මෙන්න මෙතනින් තනි වර්ණයක් මෙයාට apply කරන්න පුළුවන්. මම ටිකක් තද පාටක් පාවිච්චි කරනවා. ඒ විදිහට තනි ඔබ්ජෙක්ට් එකක් කියලා පේන්නන තනි ඔබ්ජෙක්ට් එකක් විදිහට මෙයාව පෙන්වන්න ඕන නිසා මම මේක stroke එක අයින් කරගන්නවා. ඔන්න ඔය විදිහට. ඊළඟ option එක ඊළඟ ඔබ්ජෙක්ට් එක මැද ඔබ්ජෙක්ට් එක මම select කරනවා. pen tool එක අරගෙන ඊළඟට මම pen tool එක අරගෙන මෙන්න මේ මැද කොටස නිර්මාණය කරගන්නවා. handle එක cut කරගෙන අන්න ඔය විදිහට shape එක නිර්මාණය කරගන්නවා. මේ ඔබ්ජෙක්ට් එක shift එකත් එක්ක select කරගෙන මම වර්ණයක් දෙනවා. fill එකක් විදිහට තුන්වෙනි කෙනාව pen tool එකෙන් මම ඇඳ ගන්නවා පාත් එක. alt එකත් එක්ක cut කරගෙන මේ විදිහට පාත් එක complete කරගන්නවා. shift එකත් එක්ක ඔබ්ජෙක්ට් එකම තෝරගෙන මම මේකට වර්ණයක් apply කරගන්නවා. fill එක විදිහට අන්න ඔය විදිහට මට පුළුවන් shape එක නිර්මාණය කරගන්න. මේක stroke එක මම අයින් කරගන්නවා. අන්න ඔය වගේ අපිට පුළුවන් shape එකක් ඇඳ ගන්න. එතකොට මේකේ යම්කිසි වෙනසක් වැරද්දක් වෙලා තියෙනවා. අපිට පුළුවන් zoom වෙලා direct selection tool එකෙන් නැවත වතාවක් මේ anchor point touch කරන්න. touch කරලා අපිට handles active වුණාට පස්සේ මේ active වෙච්ච handle එක නැවත වතාවක් මෙන්න මේ edit කරගන්න අපිට හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට අපිට හදාගන්න හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අපිට tool හසුරව ගන්න පුළුවන් අපි කැමති නිර්මාණ බිහි කරගන්න. ඉතින් ඉදිරියේදී මීට වඩා ඇඩ්වාන්ස් දේවල් මම ඔයගොල්ලොත් එක්ක කතා කරනවා. බේසික් ටික අපි හරියට ඉගෙනගෙන ඉමු. ඉතින් දිගටම මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න කියලා ඔයගොල්ලන්ට ආරාධනා කරනවා.